ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඔයාලව අත්තම්මයි මමයි YouTube channel එකට. මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. මම අද ඔයාලට අරගෙන ආවේ රසට අල බැදුමක් හදාගන්න විදිය. ඉතින් අල තෙල් දාන විදිය තමයි අද කියලා දෙන්නේ. අපි එහෙනම් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපි අල ගන්නකොට මේ විදියට අල තෙල් දානකොට අල පෙති හීනි වෙන තමයි කපා ගන්න ඕන. ඉතින් මම මුලින්ම තාචියක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි දෙකක් වගේ එකතු කරනවා. දැන් අපිට පුළුවන් මේ පොඩියට කපාගත්ත අල ටික මේකට එකතු කරන්න. අල ටික එකතු කරලා මම මේකට ලුණු ටිකකුත් එකතු කරනවා. ලුණු ටිකකුත් එකතු කරලා අපි අල ටික බාගෙට බැද ගන්න ඕනේ ඉස්සෙල්ලාම. දැන් මේ විදියට බාගෙට අල ටික බැදුනට පස්සේ මම අල ටික පැත්තකට අයින් කරලා ඒකට එකතු කරගන්නවා පොඩියට කපාගත්ත ලුණු ටිකක්. ඒ වගේම රම්පේ, කරපිංචා, අමු මිරිස් ටිකක් මේකට එකතු කරනවා. එකතු කළා අපි මේ ටිකත් හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕන. ඊළඟට ඒ ටික විනාඩි 2ක් විතර හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ මම එකතු කරගන්නවා කෑලි මිරිස් ටිකක්. ඉතින් මම කෑලි මිරිස් ටික දාගන්නේ මේ හට්ටියේ පැත්තකට. මිරිස් ටික කෙලින්ම අපි අලවලට ලුණු වලට එකතු කරන්නේ නැතුව හට්ටියට එකතු කරලා පොඩ්ඩක් කර කරලා වගේ ගත්තම ඒක හරි රසයි. ඔයාලා මේ විදිහට හදලා නැත්නම් හදලා බලන්න. ඊළඟට මම කෑලි මිරිස් එකතු කරලා කහ කුඩු ටිකකුයි ගම් මිරිස් කුඩු ටිකකුයි එකතු කරා. ඉතින් මේ දේවල් නම් ඔයාලගේ රස අනුව ඔයාලගේ සැර අනුව එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට තක්කාලි ටිකක් එකතු කරනවා. ඉතින් තක්කාලි දාන එක නම් අත්‍යවශ්‍ය නැහැ. කැමති නම් එකතු කරගන්න පුළුවන්. දැන් අපි මේ ටික අඩු ගින්දරේ හොඳට ටෙම්පරාදු කරගන්න ඕන. ඉතින් මේ විදියට අල බැදුමක් හදාගත්තම අපිට මස් මාළු කරවල මේ මුකුත් නැති දවසට උනත් බත් එක්ක කන්න පුළුවන්. පොල් සම්බෝලයක් පරිප්පු ටිකක් හදාගත්තම. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ ඒ වගේම තමයි මේ අල බැදුම අපිට බත් මුලකට උනත් බඳින්න පුළුවන්. මේක නරක් වෙන්නේ නැහැ. හරිම රසයි. ඉතින් ඔයාලා මේ විදියට අල බැදුම් හදලා කාලා නැත්නම් අපිට ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් අල බැදුම් හදන්නේ අල තම්බලනේ. ඉතින් අපිට අල තම්බ ඉන්න නැතුව මේ විදියට කෙලින්ම අල ටික කපලා දාලා මෙහෙම හදා ගන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මම තවත් දවසක ඉක්මනට මෙන්නම්. ඔයාලට සුබ දවසක්.